හායි ගයිස් මොකද වෙන්නේ ඉතින් අද මං ඔයාලට ගෙනාවේ ටෙම්ප් මේල් කොහමද පාවිච්චි කරන්නේ කියලා මේ ටෙම්ප් මේල් ඔයාලට Heroku account එකෙන් හදද්දී ඕන තරම් ඊමේල් දාලා හදාගන්න පුළුවන්. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් වැඩි කතා බහක් නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයාලා ඉස්සෙල්ලාම ගන්න Chrome එකට ගිහිල්ලා ටෙම්ප් මේල් කියලා මම ඩිස්ක්‍රිප්ෂන් එකට දාලා ඇති ඕගොල්ලෝ එකකින් ඉන්න. මේ ටෙම්ප් ඔයාලට Heroku වලට පාවිච්චි කරන්න පුළුවන්. තව එකකට පාවිච්චි කරන්න පුළුවන් ෆ්‍රෙන්ඩ්ස්. මම අද ඔයාලට දෙන්නේ Heroku වලට පාවිච්චි කරන විදිය. මම කලින් වීඩියෝ එකක් දැම්මේ Heroku account කොහොමද හදන්නේ කියලා. ඒකට ඔයාලට පුළුවන් මේ ටෙම්ප් මේල් දාලා ඕන තරම් Heroku account හදාගන්න ෆ්‍රෙන්ඩ්ස්. ලයිව් වීඩියෝ බලන්න නම් අනිවාර්යෙන් බලන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියෙනවා. සුපුරුදු පරිදි අපි මෙහෙම Heroku account එක හදාගමු. ඊට පස්සේ ඔයාලට තියෙන මෙහෙම ටෙම්ප් ඊමේල් වෙබ් එකට ගිහලා පොඩි ඇඩ් එකක් ඒ වීක කට් කරන්න. ඊට පස්සේ මෙතනින් ලෝඩින් වුණ ඊමේල් එක කොපි කරගෙන අපි Heroku account එකට මෙහෙම දාගන්නවා. ෆ්‍රෙන්ඩ්ස් ඔයාලට පේනවා නේද ඊමේල් එක හොඳට වැඩ කරනවා මේකට. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඔහොම තමයි ටෙම්ප් මේල් හදන්නේ. ඕන තරම් ඔයාලට Heroku account ඕන තරම් හදාගන්න පුළුවන් ඕවා දාලා. එහෙනම් channel එක subscribe කරලා වීඩියෝ like කරන්න අමතක කරන්න එපා ෆ්‍රෙන්ඩ්ස්. අනිවාර්යෙන් like එකක් දාන්න. bye guys.